Sisters family ඉතින් ඔන්න අදත් අපි වීඩියෝ එකක් අරන් ආවා රැන්ඩම් එකක්. අද අපි මේ ගමනක් යන අතරමඟ අපිට මේ ස්කූල් ට්‍රැෆික් එක අවොයිඩ් කරගන්න ඕන නිසා අපි හිතුවා මෙතන මේ ළඟ තියෙන පාක් එකකට යනවා කියලා. ඉතින් අපි දැන් හේෂ් බබාවත් එක්කගෙන මේ පාක් එකට ගියේ යන්න හදන්නේ. එතන ඩක්ස්ලා ඉන්නවා. ඉතින් කුරුල්ලෝ ඉන්නවා. පොඩ්ඩක් එයාලවත් එයාට බලන්න පුළුවන් නිසා අපි හිතුවා ස්කූල් ට්‍රැෆික් එක අවොයිඩ් කරන්න හොඳම ක්‍රමය තමයි ඒක කියලා. ඇත්තට මේ වීඩියෝ එකක් කරන්න හිතුවේ නෑ මේකෙත්. අපි වෙන ගමනක් ගිය අතරතුර තමයි මේ අපි හිතුවේ මේ පාක් එක ළඟ නතර වෙමු කියලා. මොකද එහෙම නැත්තම් අපි ස්කූල් ට්‍රැෆික් එකට අහු වෙනවා මේ වෙලාවේ යන්න ගියොත්. ඉතින් ඒකත් හොඳ අවස්ථාවක් වුණා බබාටත් බර්ඩ්ස්ලා ටිකක් බලාගන්න. ඉතින් එහෙනම් බලමු අපි මේ වීඩියෝ එකත්. අපි ඔන්න දැන් පාක් එකට ආවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන හරිම සද්දේ. ඉතින් කුරුල්ලෝයි ළමයි පිරිලා මෙතන විශේෂයෙන්ම මෙතන මේ ඉන්න පොඩි බබාලා මේ කුරුල්ලන්ට කෑම දානවා. ඉතින් ඒක නිසා මේගොල්ලෝ ඇවිල්ලා මෙතන තමයි බිම පහලා මේ කෑම කන්නේ. ඒ වගේම තමයි මේ චූටි ළමයි මේ සෙල්ලම් කරන එක එක ಜಾති එහෙට මෙහෙට විසි කරනකොට මේ කුරුල්ලෝ බය වෙලා එක පාටම කට්ටියම ඉගිලිලා යනවා. ඉතින් එතකොට හරිම ලස්සනයි මේ වටපිටාව බලාගෙන ඉන්නත්. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේ මෙන්න මේ පොඩිවට හදලා තියෙන මේ පොන්ඩ් එකේ ඉන්නව තාරාවෝ. ඉතින් ඒගොල්ලොත් එහෙට මෙහෙට යනවා. ඒ වගේම ඒගොල්ලොත් මේ ගොඩට ඇවිල්ලා මේ කුරුල්ලන්ට දාන කෑමම කනවා. ඉතින් මෙතන මේ ළමයිට හරිම ෂෝක් විනෝද වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති ගොඩාක් මේ පොඩි ළමයි ඇවිල්ලා ඉන්නවා ඉස්කෝලේ ඇරලා නර්සරි ඇරලා අම්මලා එක්ක එනවා. ඉතින් ඒ ළමයිට මෙතන මේ බර්ඩ්ස්ලාට ෆීඩ් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන කැෆේ එකක් තියෙනවා. Hesh, did you see the birds? Yes? Did you see the birds? Did you? You're so sleepy. Yes, baby birds la balanna villa. Look. එන්නකෝ ළඟට මේ බර්ඩ්ස් ලා යනවා බලන්න. බර්ඩ්ස්ලා බය කරනවා. කවුද බර්ඩ්ස්ලා බය කරන්නේ? කට්ටියක් මෙතන ඉඳන් බර්ඩ්ස්ලා බය කරනවා. මෙතන මේ බර්ඩ්ස්ලා වර්ග ගොඩක්ම ඉන්නවා මේ පොන්ඩ් එකෙත්. ඉතින් මේ එක වර්ගයක් නෙමෙයි. අන්න අර කට්ටිය බර්ඩ්ස්ලා බය කරනවා. Here's baby birdsලා බලන්න ආවා. බර්ඩ්ස්ලා බලන්න ආවද? කුක් බොන්නේ නැතුව ඩැඩි එක ඉන්ටර්ෆ්‍රෙන්ඩ් Nature. හේෂ් බබා අපි හේෂ් බේබි එක්ක පාක් එකට ආවා ටුට්ටක් හවස් වෙලා. ඩක්ස්ලා ඉන්නවා බලන්න. පිජන්ස්ලා ඉන්නවා. අර දෙන්නගේ පාට බලන්න. එන්න නම්ක පාට. Rồi quậy tiếng lắc nữa rồi. Hesh. Hesh. එන්නක මෙයා බෙන්තන ඩක් මෙයාලා බලන්න. මේ බලන්න ලස්සන මෙයාලගේ. අර ලස්සනයි නේ කලර් එක. මේ කඩිය පොඩි නේ. Look at the birds. Beautiful. Look. අපි ඊළඟ සැරේ එනකොට පාන් අරන් එමු එයාලට. එයාලට කන්න පාන් අරන් එමු. මේ බලන්න මේ පරවියන්
බබා දොයි මතේ ඉන්නේ යා. You like the birds? You like the birds? You like the birds? එළම ගොන්ලා. මේ බලන්න මෙයාලා ළඟට එනවා. ඔය දෙන්න එක වෙන ජාතිය දෙන්නේ වෙන පාට. අන්න අරගොල්ලන්ට කෑම දෙනවා. මේගොල්ලන්ගේ කල එක ලස්සනයි නේ ඔළුවේ තියෙන. ඇඟෙත් වදිනවා දැන් මෙයාලා. එයා බලාගෙන ඉන්නේ මේ ගොල්ලන් දිහා. Hesh baby, you like the park? ඒගොල්ලන්ව යට යන්නේ නේ අර අමාරුවෙන් වගේ යටට එබෙන්නේ යාලා. අතරින් තරවත් එකට හයියෙන් ගියා දැන්. හරිද? මේගොල්ලෝ ඉන්න ලස්සනට කෑන්ත වෙලා ඇස්පිටි. ඒ තුන්දෙනා යාළුවෝ තුන්දෙනෙක් වගේ. වතුර නම් හත්ම ජරා පාටයි. Look, 5 little ducks. Yes. පාක් එකට යනවද අපි චිල්ඩ්‍රන් පාක් එකට යනවද? ඕකේ. අපි ඉතින් හදිස්සියේ හිතලා ආපු ගමනක් මේක පොඩ්ඩක් මෙතන ළඟ පාක් එකට ආවා. මෙයාට මේ ඩක්ස්ලා ටිකක් කුරුල්ලෝ ටිකක් බලා ගන්න පුළුවන් හින්දා. මොකද අද දවසේ ටිකක් රස්නෙට හොඳට තිබුණා. ඊට පස්සේ තමයි හිතලා ආවේ හදිස්සියේ. මෙන්න බර්ඩ්ස්ලා බලන්න යා. හේෂ් දැක්කද බර්ඩීලා ඉන්නවා. මේ බලන්න බර්ඩීලා. ඒගොල්ලන් හිර කරගෙන ඉන්නේ නේ. ගොඩාක් බර්ඩ්ස්ලා ඉන්නවා ඒකේ. පාවනේ. මම දන්නේ කොහෙද මේක තියෙන්නේ එහෙම. ඒක කලර්ෆුල් නේ. හරියට නිකන් බොරු නිකන් පේන්ට් කරලා වගේ යාලා. කපල් දින්නේ යාලා. ඒක නිකන් බොරු නිකන් පේන්ට් කරපු පාටක් වගේ තියෙනවා. හරි බ්‍රයිට්. අර ඒගොල්ලන්ට අතන තියෙනවා නිකන් ගෙවල් වගේ ඇතුලේ නේ. ඒ උනාට පව්වනේ. එයාලට ඉඩ මදි මේක. හේෂ් බැලුවද? බර්ඩ්ස්ලා බැලුවද? මේ පාක් එක ටිකක් විශාල පාක් එකක්. මෙතන තියෙනවා තව ටිකක් එහා චිල්ඩ්‍රන් ප්ලේ ඒරියා එකක් තියෙනවා. මෙතන කැෆේ එකක් තියෙනවා. කැමති කට්ටියට කැෆේ එක කියන්නේ ඒක රෙස්ටොරන්ට් එකක්. අතරම කෑම කන්නත් පුළුවන්. ලස්සනයි. දැන් නම් ඉර බහගෙන ගිහලා චුට්ට සීතල වෙගෙන එන්නේ නේ. හේෂ් come. එයා ටිකක් නිදි මතේ ඉන්නේ. ඉන්ට්‍රස්ට් නෑ එච්චර. දොයි මතේ ඉන්නේ යා. නේ?
Hesh, baby. Hesh. Exactly. Hesh. එන්න අපි දැන් චුට්ටක් චිල්ඩ්‍රන් පාක් එක පැත්තට යන්න හිතුවා. ඒකලා ඉතින් එහෙමම ගෙදර යන්න තමයි හිතන්නේ. වැඩි ඉතින් ඇවිදින්න බලාපොරොත්තුවක් නැහැ. දැන් මේ වෙලාවේ එතනදී චිල්ඩ්‍රන් පාක් එකකුත් තියෙනවා. ෂා. යනවද සෙල්ලම් කරන්න? මෙන්න පීස් ගාඩන් එකක් තියෙනවා. මේකේ මිනිස්සුන්ට ඇවිල්ලා රිලැක්ස් එකේ ඉඳගෙන කතා කර කර ඉන්න පුළුවන්. වෝක් එකක් යන්න පුළුවන්. පොත් කියවන්න පුළුවන්. ඉඳගෙන නේචර් එක බලාගෙන ඉන්න පුළුවන්. හරිම කාම්. අතර මේ මෙතනින් එහා පැත්තේ තමයි චිල්ඩ්‍රන් පාක් එක තියෙන්නේ. ඒනට මේක මේ බැම්මකින් වෙන් කරලා තියෙන එක තනිකරම මේ කාම් වෙලානේ. ප්‍රයිවට් ඒරියා එකක් වගේ. පොත් කියවන්න එහෙම හොඳයි. මේ ගස්වල එහෙමනේ. පොත් කියවන්න ෂෝක්. නිදාසේ ඉඳගෙන ඉන්න ෂෝක්. ඔව්. රවුමක් ගිහින් එමු. රවුමක් යා. මෙහි අපිට ඉතින් මේ වගේ ලස්සන පාක් හැමතැනම වගේ දකින්න තියෙනවා. ඉතින් ගොඩාක් මෙහි මිනිස්සු අගය කරනවා නේචර් එකට. මොකද ඒගොල්ලෝ ගොඩාක් බිසි. ඉතින් ඒගොල්ලොන්ගේ නිවාඩු දවසේ රිලැක්ස්ව මෙහෙම පරිසරයත් එක්ක ගත කරන්න තියෙන එක ඇත්තටම හරිම හිතට හොඳ දෙයක්. ඉතින් මේක ඇත්තටම තෙරපි එකක් වගේ. ඒ වගේම තමයි මේ මිනිස්සු හරියට මේ පරිසරයට ආදරය කරනවා. කිසිම විදියකින් මේවට හානි කරන්නේ කුණු කසල හැමතැනම දාලා යන්නේ. එන්ට්‍රන්ස් එක්සිට් කීපයක් තියෙනවා. ආපහු අර චිල්ඩ්‍රන් පාක් එකටම එතන. හේෂ්. හේෂ් බේබි. කිරි බිව්වෙත් නෑ යා. ඒකින්ද යාට ටයර්ඩ් දැන්. කිරි බිව්වෙත් නෑ දෙනකොට. ඔව්. කුක්කු බිව්වේ නෑනේ. ඔව් යන්නේ. එයාට කිරි පොව ගන්නත් තියෙනවා. මොකද්ද මේ? කොපි. ෂෝට්කට් එක. ඔන්න ඩැඩි කැමති නෑ චිල්ඩ්‍රන් පාක් එකට යන්න. ඒකේ බබාලා ගොඩයි කියලා. අපි ඉතින් දැන් ගෙදර යනවා. නේද හේෂ්? හේෂ්? අපි යන්නේ යන්. එයාට ටිකක් ටයර්ඩ් වගේ. මෙන්න ලස්සන ඩැෆඩිල්ස් තියෙනවා. අපේ ගෙදරත් තියෙනවා. අපේ ගෙදර මෙච්චර උස නෑනේ. I kind of like you guys. Okay. නැත්නම් ඔහෙ කොහෙන්ද යන්නේ? මොකද? thanks. අපි යන ෂෝට් කට් එකක් දැම්ම චිල්ඩ්‍රන් පාක් එකේ මැදින් ඇවිල්ලා අපි දැන් හිතුවා කායකට යන්න කියලා. මොකද දැන් චුට්ට ආවුවත් බැහැගෙන ගිහිල්ලා ඉතින් ටිකක් සීතලයි එන හුලඟත් ඒ වගේම චුටි පැත්තටත් කිරිපවා ගන්නත් තියෙනවා. යට නිදිමතේ ඉන්නේ වගේ. ඉතින් අපි ගෙදර යන්න හිතුවා ඉක්මනට. ඒකලා යාට ගෙදර ගිහිල්ලාම කිරිපවා ගන්න පුළුවන් නිසා ඉතින් අපි දැන් මේ චිල්ඩ්‍රන් පාක් එක මැදින්ම ගිහිල්ලා කායකට යන්න තමයි මේ ලෑස්ති. ඉතින් ගොඩාක් බබාලා ප්ලේ කරනවා. ඉස්කෝලේ ඇරිලා ආපු ගමන්ම කට්ටිය ප්ලේ කරනවා. ඉතින් ඒ වගේම ගොඩක් චූටි ළමයිත් ඉන්නවා. ඉතින් මේ වගේ චුට්ටක් වෙද එක හොඳ වෙච්ච ගමන්ම මෙහි මිනිස්සු ගොඩක් බලන්න ඉතින් පුළුවන් තරම් එළියට යන්න. මොකද අවුරුදු වැඩි කාලයක් ළමයිත් එක්ක ගෙවල් අස්සට වෙලා හිර වෙලා ඉන්න නිසා ඉතින් ගොඩක් කැමති මේ වගේ එළියට ඇවිල්ලා මිනිස්සු එන්ජොයි කරන්න. ආ බලන්නකෝ මේක හැදිලා තියෙන විදිහ. ලස්සනයි නේ. වට්ටිය වගේ රවුමට හැදිලා තියෙන ගහ. අපි දැන් යනවා. කායකට දැන් එන්න ටිකක් සීතලයි හුළඟත්. මෙයාට මෙයා කිරි බිව්වෙත් නෑ. යාට කිරි බොන්න තියෙන වෙලාවේ දැන් ටයර්ඩ් වගේ ඉන්නේ. ස්කයිලගේ බ්‍රදර් කෙනෙක් මමගේ.
Hesh baby. අපි පැයක් හිටියද? නෑනේ. බලන්නකෝ එනකොට සීතලයි දැන් ඉක්මනට මේ එනකොට රස්නේ. දැන් සීතල වෙච්ච ඉක්මන. මෙන්න මේ ගහ රතු පාට පේන්නේ නේ. ඒක ලස්සන නිකන් පින්ක් නේ, ඩාර්ක් පින්ක්. පර්පලි රෙඩ් එක. ලස්සනයි. ලස්සන මල් තියෙන චූටි මේ දවස්වල හැම ගහකම ලස්සන මල් යන අයිස්ක්‍රීම් වෑන් එකක් තියෙනවා. දැන් සීතලයි අයිස්ක්‍රීම් කන්න බෑනේ. ඔව් ඉතින් අතර අපි ආපු ටයිම් එක වැරදි පාක් එකට යනවා නම් කලින් එන්න තිබ්බ චුට්ට අපි එක්ක රෙඩි වෙලා මැට් එකක් හරි අරගෙන පොඩ්ඩක් පික්නික් එකක් දාන්න වගේ එහෙම නෑ අපි වෙන ගමනක් යන අතරමඟ මේ පාක් එක මෙතන තියනවා කියලා දන්න නිසා අපි ටිකක් නතර වුණා. ඊට පස්සේ තමයි මේ හිතුවේ අවුවත් නිසා මේ බබා එක්ක එහෙන යන් කියලා පාක් එකට. ඉතින් චුට්ටක් මෙයාට බර්ඩ්ස්ලා පෙන්නගෙන ආවේ. හේෂ් බේබී ඔන්න පාක් එකට ගිහිල්ලා ඇවිල්ලා අපි කාර් එකේ යනවා. දැන් කිරිපොවා ගන්න හැදුවෙත් නැහැ. මොකද මේ කාර් සීට් එකේ දාගන්න ඕනේ නේ. ඉතින් කාර් එක මූව් වෙනකොට ඉතින් ඒක නිසා දැන් ගෙදර ගිහිල්ලාම කිරි ටික පොවා ගන්නවා. මෙයාවත් චේන්ජ් කරගෙනම දැන් ඔන්න යාට බඩගිනි වෙලාද කද හෝ ගාලා අත කනවා නේද? හෝ ගාලා අත කනවා. අපිට ටිකක් රස්නේ මේක මේ වින්ඩෝ එක කරින් නැත්නම් ඒක දාන්නකො. Yummy hands. Yummy hands. සසයිද දෙක? යන්නේ සසයිද? හොඳට කනවා. ඔන්න අපි දැන් පාක් එකකින් ආවා. දැන් අපි යන ගමන් ඉන්නේ ගෙදර. මොකද දැන් එන්න ටිකක් සීතල වෙන නිසා හේෂ් බබත් බඩගින්න ඉන්නේ. කලින් කිරි දීලා පාක් එකට එක්ක යන්න හැදුවට එයා කිරි බිව්වේ නෑ. ඉතින් එයාට බඩගිනි අනිත් එකට සීතල හුළඟ එනවා එයාව අරගෙන ඇවිදිනකොට. ඒක නිසා අපි චුට්ටක් යාට කුරුල්ලොත් පෙන්නගෙන ආවා. ඉතින් දැන් ගෙදර යනවා. ගිහිල්ලා යාටත් කිරි පොවා ගන්නවා. මේක මේ හිතපු ගමනක් නෙමෙයි. කොහොමත් පාක් එකට එන්න කියලා හිතුවේ නෑ අද. අපි වෙන ගමනක් යන අතරතුර මෙතන මතක් වුණා මේ පාක් එකට යමු කියලා. මොකද අපි එන වෙලාවේ ස්කූල් ටයිම් එක. එතකොට මේ අපි ඒ වෙලාවේ මගෑරියේ නැත්නම් අපි ට්‍රැෆික් එකට අහු වෙනවා. ගොඩක් ස්කෝල අදින නිසා ඒ වෙලාවේ. ඉතින් අපි හිතුවා එහෙනම් පොඩ්ඩක් හොඳයි මේ පාක් එකට ගිහිල්ලා බබාට ටිකක් ඩ්‍රග්ස් ලවත් පෙන්නගෙන ස්කූල් ටයිම් එක පොඩ්ඩක් මගාරිමු කියලා. ඉතින් දැන් අවුවත් බහැලා පොඩ්ඩක් සීතල නිසා අපි හිතුවා ඉදර යන්